ඉතින් ගයිස් මේ තියෙන මොබයිල් ෆෝන් එක. ඉතින් අද මං කරන්න යන්නේ මේ මොබයිල් ෆෝන් එක මෙන්න මේ රත්මුරු තෙල් එකට තමයි දාන්න යන්නේ. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ගයිස් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, ඔයාලට හිතා ගන්න බැරි දේවල් වීඩියෝ එකේ තියෙනවා. පුපුරව ඒ ගයිස් ඉතින් මෙතන තියෙනවා අපි ලිප. ඉතින් අපි දැන් ලිප අහුල ගන්න ඕන ටක් ගාලා දර ගෙනල්ලා. ඊට පස්සේ තමයි අපි පොල් තෙල් එක රත් කරලා වැඩේ පටන් ගන්නෙ. එහෙනම් ටක් ගාලා දර වහලා පත්තු කරමු ලිප. Let's go. අපි දර ගෙනල්ලා තියෙන මෙන්න බඩු ගෙනල්ලා තියෙනවා. එහෙනම් ටක් ගාලා අපි ලිපට දාලා ලිප අහුලගමු. 2 hours later. Guys අපි ලිප අහුල ගන්න ගියා පැයකට වැඩිය. ගයිස් ලිප ඇවිල්ලා ඉතින් මෙතන තියෙන පොල් තෙල් එක අපේ පොල් තෙල් තියෙන භාගයක් වගේ. ඉතින් මේ ටිකත් ඒකට දාගෙන අපි දැන් ෆෝන් එක දාන්න පටන් ගමු එහෙනම්. දැන් ටක් ගාලා දාගමු තෙල් ටිකත් අපි. තෙල් එක රත් වෙන ගමන් තියෙන දැන් නම් මේ දැන් ෆෝන් එක අපි දාන්න යන්නේ. එහෙනම් 1 2 3 එහෙනම් ෆෝන් එක දාමු. දාන්න බයයි වගේ. එහෙනම් අපි දානවා. ගයිස් තාම නම් මොනවත් උන්නේ නෑ. ඉතින් බලමු මේ මං ළඟට කැමරා එක ගහලා පෙන්නන්න. දැන් මොකද වෙන්නේ කියලා බලමු ටක් ගාලා. ගයිස් දැන් ෆෝන් එකේ මං බැලුවා. ඇත්තටම දැන් ෆෝන් එකේ කෑලි ගැලවෙනවා. මේ මං ඒක ලං කරලා පෙන්නන්න ළඟට යන්නත් බය පුපුරලවත් ගියොත් එහෙම කියලා. ඉතින් ඒක ළඟට කරලා පෙන්නන්න ටක් ගාලා ඒක බය යන ඉන්න බලන්න. ගයිස් ඇත්තටම මේ ෆෝන් එකේ කෑලි ගැලවෙනවා. ගයිස් ඉතින් මේක දැන් මේ ෆෝන් එක ඔයාලට පේනවා ඇති. ඕම් බලන්න ඔහොම ඈ. මේ දැක්කද ෆෝන් එකයි උඩරිම මේ වෙලා තියෙන්නේ. දැන් අපි මෙතන දෙනවා තව ඇල්කොහොල් ටිකක් ලිප අහුල ගත්ත ඒ වගේ. තව ඒ ටිකක් දාමු එහෙනම් ටක් ගාලා. ගයිස් ගින්දරත් වැඩි වෙනවා අම්මට සිරි වෙනවා. බය බෑ. පුපුරලවත් ඇයි මේ ෆෝන් එක ආ උඩරිම මේ වෙලා තියෙන ඩිස්ප්ලේ මං කවදාවත් දැකලා නෑ ඔහොම. ඉතින් මං තව එක පාරක් ඔයාලට පෙන්නන්න බලන්න. ගයිස් දැන් ෆෝන් එක පුපුරන ගමන් තියෙන්නේ. මේ චට චට කාලා සද්දෙත් ඇහෙනවා. මේ ඔයාලට පෙන්නන්නම් ඒක. මේ බලන්න ඈ. මං ළඟට යන්නත් ෆෝන් එක හරිද? ඒ කියන්නේ ඩිස්ප්ලේ එක ගිනියම් වෙලා තියෙන හරිද? ඇත්තටම කිව්වොත් මට හෙම්බිරිස්සාව ගණන් ගන්න එපා. මේ මොනවා වෙලාද දන්නේ නෑ. අනේ මං දන්නේ නෑ පුපුරයිද කියලා බය බෑ ඉන්නේ. ඉතින් බලාගෙන ඉන්න මොනවද වෙන්නේ කියලා. අනිවාර්යෙන් අප්ඩේට් එකක් වුණොත් ඔයාලට දාන්න වීඩියෝ එකේ. එහෙනම් ගයිස් දැන් අපි මේක මේ අරන් යන්න යන්නේ. ඒක ඔයාලට පෙන්නන්න මොනවද වෙලා තියෙන්නේ කියලා ඩිස්ප්ලේ එකට එහෙම. එහෙනම් ටක් ගාලා අපි අරන් යන් වෙන පැත්තකට ඒකල ගිහිල්ලා බිමට දාලා බලමු අපි එහෙනම් මොකද වෙලා තියෙන්නේ කියලා. එහෙනම් යන්. ගයිස් ඇත්තටම කිව්වොත් අපි මේක අරන් යන්නේ ගොඩක් වෙලා නිවුණාට පස්සේ. ඉතින් ඔයාලා බලාගෙන ඉන්න වීඩියෝ එකේ මොනවද වෙන්නේ කියලා. ඕකේ ගයිස් ඉතින් මෙතන ෆෝන් එක බිම තියෙනවා. මෙතන දිග කූරකුත් තියෙනවා. අපි ඒකෙන් දැන් මේක බිමට දාන්න යන්නේ දැන්. මෙන්න තියෙනවා. තෙල් වල සද්ද ඇහෙනවා ඉතින්. අම්මට සිරි. අඩෝ දිය වෙලා. ෆෝන් එක දිය වෙලා ගයිස්. මෙන්න තියෙනවා අපේ ෆෝන් එක හරිද? කලින් තිබ්බේ මෙන්න මේ කවරේ හරිද? ඒක දිය වෙලා ගිහිල්ලා දැන්. එතකොට තව අපි මේක ගිය අම්මට සිරි ඉවරයි ෆෝන් එක. මේකෙන් ගන්න දෙයක් නෑ. මම ඒකත් පෙන්නන්නම්. ඉතින් ගයිස් ඔයාලට කියන්න තියෙන්නේ මේ වගේ එක්ස්පෙරිමන්ට් ගෙදර අත් හදා බලන්න යන්න එපා. ඉතින් ආයේ මාත් කරේ හෙන පරිස්සමෙන්. ඉතින් ඔයාලා බලන්න වීඩියෝ එක. ඉතින් ගයිස් ඔන්න ඔය තමයි වීඩියෝ එක අද ඉවර වෙන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති මෙන්න ෆෝන් එක තියෙනවා. ෆෝන් එක ගන්න දෙයක් නෑ ඉවරයි. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න.